බොයිස්, මොකද වෙන්නේ ඉතින්? කවි ලයිෆ් ලොක් YouTube channel එකේ ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ගෙන තියෙන්නේ Free Fire game එකේ මාර්තු එන්න තියෙන බුයා පාස් එක තමයි. හරි ඉතින් වීඩියෝ එකට යම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන කලින් channel එක subscribe කරලා bell icon එක all press කරලා සෙට් වෙන්න. හරි බොයිස්, ඉතින් බුයා පාස් එක පැත්තට ගියාම මේ විදිහට ගර්ල් බන්ඩල් එක ඩිසයින් වෙලා තිනවා. හරි ඉතින් මෙන්න මේ විදිහට ඩිසයින් වෙලා තියෙනවා මාර්තු එන්න තියෙන බුයා පාස් එක. මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේක ලෙවල් 10 දී හම් වෙනවා බුයා පාස් එක දාන්න නැති කට්ටියට. මේකත් බුයා පාස් එක දාන්න නැති කට්ටියට හම් වෙනවා. මෙන්න මේ වගේ බැනර් එකක් හම් වෙනවා බුයා පාස් එක දාන්න නැති යාළුවන්ට. මේ ජිප් ස්කින් එක නම් හම් වෙන්නේ බුයා පාස් එක දාන යාළුවන්ට. හරි ඉතින් මෙන්න මේ ග්‍රැනයිට් ස්කින් එක හම්බ වෙන්නේ බුයා පාස් එක දාන යාළුවන්ට. මේ විදිහට මේකත් හම්බ වෙන්නේ එක දාන යාළුවන්ට තමයි. මේ විදිහට ගත්තොත් බුයා පාස් එකේ මේ විදිහට තමා මෙන්න මේ බැනර් එක හම්බ වෙනවා බුයා පාස් එක දාන්න නැති යාළුවන්ට. හරි ඉතින් ගන් ස්කින් එකත් හම්බ වෙනවා බුයා පාස් එක දාන්න නැති යාළුවන්ට. මෙන්න මේ කැත්ත හම්බ වෙන්නේ බුයා පාස් එක දාන යාළුවන්ට. හරි බොයිස්, ඉතින් එහෙම ගියාම බුයා පාස් එකේ ලෙවල් 70ට යද්දි මේ වගේ කන්නක් දෙකක් තියෙනවා. ඒක හම්බ වෙන්නේ බුයා පාස් එක දාන්න නැති යාළුවන්ට හම්බ වෙනවා ඒක. මේ වගේ ඔරලෝසුවක් වගේ බෑග් එක, ඒක බුයා පාස් එක දාන යාළුවන්ට තමයි හම්බ වෙන්නේ. හරි ඉතින් අපි මේ විදිහට ගියාම මෙන්න මේ සවල නම් මේ බුයා පාස් එක දාන යාළුවන්ට හම්බ වෙනවා. මේ විදිහට බුයා පාස් එකේ ඉමෝට් එක ඩිසයින් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක නම් හම්බ වෙන්නේ බුයා පාස් එක දාන යාළුවන්ට තමයි. හරි බොයිස්, ඒ විදිහට ගත්තාම මෙන්න මේ වගේ තමයි ඉමෝට් එක ඩිසයින් වෙලා තියෙන්නේ. තව ගියාම ලෙවල් 100 දී තියෙනවා මෙන්න මේ ෆීමේල් බන්ඩල් එක. මෙන්න මේ විදිහට තමයි ඩිසයින් වෙලා තියෙන්නේ බුයා පාස් එකේ මාර්තු. ඉතින් මේ වගේ ක්වොලිටිම බන්ඩල් එකක් තමයි තියෙන්නේ. ඒක නිකන් මාක්ස් එක වටිනවා. අන්න ඒ විදිහට ෆීමේල් බන්ඩල් එක ඩිසයින් වෙලා තියෙනවා. ඒ විදිහට ගියාම ගර්ල් බන්ඩල් එක ඩිසයින් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ගර්ල් බන්ඩල් එක ඩිසයින් වෙලා තියෙනවා. හරි ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තවත් මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ එකකින් හම්බ වෙමු. හරි බොයිස්, ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉස්සරහට එන්න තියෙන අප්කමින් නිවුස් ඔක්කොම ගේනවා. හරි ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ගිහින් එන්නම් හැමෝමන්ටම ජය.